වයිස් වයිස්. කමලෝ මේ ගෑණි කොහේ මක බෑවුණාද? කමලෝ ඈ ඔයි. ඈ ඔයි කමලෝ. ඈ යකෝ. දැන් දවස් කීයද රස්සාවට ගිහින්? දැන්ද ගෙදර මතක් වුණේ? ගෑනු දරුවෝ ඉන්නවා කියලා? ඇයි ඇයි මං කොහොම හරි ආවනේ. කොහේ දැන් සල්ලි? දෙන්න. දෙන්න. හරි කමලෝ උඹ දැනට මේක රහට උයලා ගනින්කෝ. රහට උයලා ගනින්. බඩු මේ මොකද්ද මේ? බඩු මරු. ඈ? ඈ? මේ මොකද්ද මේ? ඔව්. මේ? අප්පට සී. ඔව් වල හත් ඉලව්වයි. ළමයෝ උඹලා බාප්පට තව පුංචි අම්මා කෙනෙක්. පුංචි අම්මා? උඹට ගහන්න එපා. මොකද්ද අම්මා මේ හැමදාම කරන්නේ රණ්ඩු වෙනවා? ගහන්න එපා. මේ ළමයිනේ මේ අහපන් යකෝ අඬන්නේ නැතුව අම්මා යුද ප්‍රකාශ කරන්න හදන්නේ මේකෙන් මාව බේරගනින්. හරිද? යකෙක් වගේ අර ඔක්කොම උස්සනවා. මං යනවා උඹලා දෙන්න මේක බේරපන්. ඕ මං ගියා. අයියේ. අනේ මන්ද නංගි හැමදාම මේ වගේනේ අප්පා. ඒකනේ බලන්නකෝ අයියේ.